අද බලමු අපේ Kids World Toys එකට ඔයගොල්ලන්ට ආවොත් මොනවද ගන්න තියෙන දේවල් කියලා. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රීචාර්ජබල් බයික්ස් තියෙනවා පොඩි කට්ටියට. ඊට පස්සේ ආවොත් රීචාර්ජබල් ජීප්ස් තියෙනවා. ඒ වගේම පොඩි කට්ටියට බයිසිකල් ගන්න පුළුවන්. මේ පොඩි ස්ටොක් එක අපි උඩක් තියෙන තව ස්ටොක් ගන්න පුළුවන්. ඒ වගේම ටෙඩි බෙයාස්ලා ඔයාලට ගන්න පුළුවන්. එක එක ප්‍රයිස් වලට එක එක ටෙඩි බෙයාස්ලා තියෙනවා. ඒ වගේම ලොකු ටෙඩි බෙයාස්ලාත් ඉන්නවා. අඩි 6, අඩි 5 ඒ වගේ ටෙඩි බෙයාස්ලාත් ඉන්නවා. ඊට පස්සේ ගන්න පුළුවන් රිමෝට් කාස් රේන්ජ් එකක්ම තියෙනවා. මේ ඕන අයිටම් එකක්ම ගන්න පුළුවන්. ඒ වීඩියෝස් අපි දාලා ඇති වෙනම පේජ් එකේ මේ අයිටම්ස් ගන්න පුළුවන්. ඊට පස්සේ ඩ්‍රිෆ්ට් කාස් එහෙම ඇවිල්ලා තියෙනවා. එක එක අමුතු ඩිසයින් එකේ තියෙන කාස් ඇවිල්ලා තියෙනවා, රිමෝට් කාස්. ඒක වගේම රිමෝට් ෆ්ලයිට් තියෙනවා පොඩි කට්ටියට. ඊට පස්සේ මොඩල් බයික් තියෙනවා. මොඩල් බයික්ස් තියෙනවා. ට්‍රේන් සෙට් ඩිසයින් ගොඩක් තියෙනවා. ට්‍රේන් සෙට්, ට්‍රැක් සෙට් තියෙනවා. ඊට පස්සේ ඇට්ලස් එකෙන් එන ඇට්ලස් ප්‍රොඩක්ට්ස් තියෙනවා පොඩි කට්ටියට ප්‍රී ස්කූල් වලට නැත්තම් ස්කූල් වලට ඒ වගේ මේ වගේ එක එක ඇට්ලස් එකෙන් එන ප්‍රොඩක්ට්ස් තියෙනවා පොඩි කට්ටියට ගන්න. තව බිල්ඩින් බ්ලොක්ස් අයිටම් තියෙනවා. ඒ වගේම ටෝලෝ කාස් තියෙනවා. ඒ වගේම මේ වගේ පොඩි පොඩි අයිටම්ස් උත් තියෙනවා ඔයගොල්ලන්ට ගන්න. කිචන් සෙට්, ඩොක්ටර් සෙට් ඒ වගේ පොඩි පොඩි අයිටම්ස් ගන්නත් තියෙනවා අපි ළඟ. ඒ වගේම රිමෝට් බස් වගේ තියෙනවා. රිමෝට් බස් එක එක ජාති වලින් තියෙනවා ගන්න. ඒ වගේම පොඩි කටේ ස්පීකර් තියෙනවා, මයික් එකත් එක්ක එන ස්පීකර්ස්. තව තියෙනවා ගන්ස්, ජෙල් බ්ලාස්ටර් ගන්ස් තියෙනවා සෙට් එකක්ම තියෙනවා. පොඩි ගණන් වල ඉඳන් තියෙනවා. දැන් නම් පොඩි ගණන් වල ඒවා ස්ටොක් ඉවර වෙලා තියෙන රුපියල් 4000 ඉඳන් වගේ ජෙල් බ්ලාස්ටර් ගන්ස් තියෙනවා. මේ හැම එකම රීචාර්ජබල් විදියට තියෙන්නේ. ඊට පස්සේ ඔය කට්ටිය ගොඩක් හොයන කාටුන් කැරක්ටර්ස් වල තියෙන කී ටැග්ස් තියෙනවා. කී ටැග්ස් ගන්නත් පුළුවන්. තව තියෙනවා ඇනිමි කැරක්ටර්ස් තියෙනවා. වන් පීස් තියෙනවා, නරුටෝ තියෙනවා. මේ කැරක්ටර්ස් ගන්නත් පුළුවන්. තව මේ වගේ කැරක්ටර්ස් තියෙනවා, හැරි පොටර් තියෙනවා, සොනික් එක, මේකේ ෆුට්බෝල් කැරක්ටර්ස් ඒ වගේත් තියෙනවා. තව ප්ලාස්ටික් ටොයිස් අයිටම් තියෙනවා, පොඩි කට්ටියට එන කන්ස්ට්‍රක්ෂන් ටොයිස් ඒ වගේ තියෙනවා. ට්‍රැක් සෙට් තියෙනවා, ටූල් සෙට් තියෙනවා. ඒ වගේ ගොඩක් කට්ටිය හොයන ආර්ට් සෙට් තියෙනවා. මේ වගේ කලර්ස් තුනකින් ගන්නවා. පින්ක් එක තියෙනවා, බ්ලූ කලර් එක තියෙනවා, බ්ලැක් කලර් එක තියෙනවා. ඒ ආර්ට් සෙට් තියෙනවා ගන්න පුළුවන්. අයිටම්ස් තියෙනවා, ලෙගෝස් එක එක ප්‍රයිස් වලට ලෙගෝ අයිටම්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඒවා ගන්න පුළුවන්. ඒ වගේ මෙටල් එකෙන් හදන මොඩල් කාස් තියෙනවා, ෆිෂ් ගේම්ස් තියෙනවා, පොඩි කට්ටියට මේකප් සෙට් තියෙනවා, තව කැෂියර් සෙට් තියෙනවා, ඩිස්නි සෙට් තියෙනවා, ඩෝල්, ෆ්‍රෝසන් සෙට් තියෙනවා, පසල් සෙට් තියෙනවා. ඒ වගේම කිචන් සෙට් වගේ එක එක ඩිසයින් වල කිචන් සෙට් ඒවා තියෙනවා. පොඩි මයට ඕන වෝකර්ස් තියෙනවා. ඒ වගේම ස්කූටර්ස් තියෙනවා මේ වගේ. තව අලුතෙන් ආපු ට්‍රයිසිකල් මොඩල් එකක් තියෙනවා. බයික් එකේ මොඩල් එකට ට්‍රයිසිකල් එක. බැඩ්මින්ටන්ස් තියෙනවා ගන්න. කලර්ස් දෙකෙන්ම තියෙනවා බැඩ්මින්ටන් ගන්න පුළුවන්. ඒ වගේම පොඩි පොඩි නරුටෝ පැක්ස් තියෙනවා. නරුටෝ වගේ ඒ වගේ ලෙගෝ පොඩි කැරක්ටර් පැක්ස් තියෙනවා. ඉතින් ටැබ් එක තියෙනවා සයිසස් දෙකක් තියෙන ඒකේ. අඟල් 8.5 තියෙනවා, අඟල් 12 තියෙනවා, මල්ටි කලර් ටැබ් එක තියෙනවා. ආපහු මේ වගේ රැටල් සෙට් තියෙනවා. මේ වගේ රයිටබල් ඩෝල් එක තියෙනවා. මේක ලියන්න එහෙමත් පුළුවන්. ඒ වගේ තියෙනවා පොඩි කටේ එන කොට් මොබයිල් තියෙනවා. ඒකත් සයිස් දෙකක් තියෙනවා. පොඩි එකයි ලොකු එකයි සයිස් දෙකෙන් ගන්න පුළුවන්. මේ දවස්වල ෆේමස්ම කැරක්ටර් එක ස්පයිඩර්මෑන්ගේ ස්පයිඩර්මෑන් මාස්ක් එක තියෙනවා. ලයිට් එකක් පත් වෙන මාස්ක් එක. මේ වගේ ලයිට් එක පත් වෙන මාස්ක් එක තියෙනවා. ඊට පස්සේ ඇවෙන්ජර්ස් සෙට් තියෙනවා සිංගල් කැරක්ටර්ස් උත් තියෙනවා. මේ වගේ සෙට් එකේ එන එකක් තියෙනවා ඇවෙන්ජර්ස්. පොඩි පොඩි කැසියෝ ටොයි අයිටම්ස් තියෙනවා. එක එක ඩිසයින් එකේ කැසියෝ ටොයිස් අයිටම් තියෙනවා. ඩයිකාස් අයිටම් වගේකුත් තියෙනවා අපි ළඟ. එක එක මොඩල් වලින් ඩයිකාස් අයිටම් තියෙනවා. බයික් තියෙනවා. ඊට පස්සේ කන්ස්ට්‍රක්ෂන් වෙහිකල් වගේ තියෙනවා. ඊට පස්සේ බැටරි ඔපරේටඩ් අයිටම්ස් තියෙනවා. බැටරි ඔපරේටඩ් අයිටම් සෙට් එකක්ම තියෙනවා. මේවා බැටරිස් වලින් වැඩ කරන්නේ. මියුසික් ලයිට්ස් තියෙන අයිටම්ස්. ට්‍රැක්ටර්ස් තියෙනවා. මේක ගන්නත් පුළුවන්. මහරගම ෂොප් එකට යන මහරගම දෙහිවල පාර CTB depot එක ළඟ තියෙන්නේ. ඔයාලට ෂොප් එකට ඇවිල්ලා මේ අයිටම්ස් ඕන එකක් අපෙන් පර්චේස් කරන්න පුළුවන්. ඔන්ලයින් ඕඩර් කරගන්න අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. Kids World Toys අපි ෆලෝ කරලා තියාගන්න මේ වගේ අයිටම්ස් ඔයාලට දැනගන්න.